ආයිබෝවන් ඩිජිටල් වර්ක්ස් LK YouTube channel එකට ඔයාලා මම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට අද පෙන්වන්න යන්නේ මේ අඟල් 32 soft logic TV එකක් තියෙනවා. අපි බලමු මේක ඔන් කරලා ස්ටෑන්ඩ් බයි ලයිට් එක නම් පත් වුණා. TV එක නම් ඔන් වුණා. ඒත් රූප මුකුත් නැහැ. බල්බ් ටික ගැහෙනවා නිකන් බැලු බැල්මට නම් LED වල ලෙඩක් වගේ. ඒත් කියන්න බෑ. අපි බලමු ගලවලා මොකද වෙලා තියෙන්නේ කියලා. ලොකු ස්මූතින් කැප් එකයි එතන තියෙන ඩයෝඩ් ටිකයි අවුල් ගිහිල්ලා වගේ තියෙන්නේ. අපි බලමු මේ ටික රීප්ලේස් කරලා ලෙඩේ හරියනවද කියලා. බෝඩ් එක හොඳටම ඩැමේජ් වෙලා තියෙන්නේ. අපි බලමු මේ ඩයෝඩ් ටිකයි කැප් එකයි දාලා මොකද වෙන්නේ කියලා. පාත් ටිකත් එක කරවෙලා තියෙන්නේ. අපි සුද්ධ කරගමු ඒ ටික මේ ආකාරයෙන්. channel එක දාමු. දැන් HDMI එකේ තියෙන්නේ ඔන්න අපි TV එකට දැම්මා.
නිරෝගීව කරන එක නැවැත්තුවොත් මම කැත වේද කියලා අහුවා වගේනේ. අර පරණ හදපැහැ. හරි දැන් ටීවී එක හොඳට වැඩ කරනවා. කිසි අවුලක් නැහැ. කොයි වෙලාවකවත් කියන්නේ බයෝවීට් එසමට මේ කියන ඔව් අපි දැන් ටීවී එක හදලා තියෙන්නේ. ඉතින් මට ඕනේ නිරෝගී වෙන්න. අපේ වීඩියෝ බලන වලට ගොඩක් ස්තුතියි. නියපලත් ලස්සනයි, කොණ්ඩෙත් ලස්සනයි මේ විදිහට ප්‍රශ්න නැහැ. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මොකද